පාදරෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලට අද අලුත් දෙයක් කියලා බැලු බැලමට තේරෙනවා. කුෂන් එක කරන්නේ කොහොමද කියලා තමයි මම ඔබට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් බලමු මේක ගොඩක් දෙනෙකුට සොයන රැකියාවක් විදිහට කරන්නත් පුළුවන්. ගෙදර තියෙන අපේ සෙටි එක අලුත් කරගන්නත් අදහසක් දෙන්න කියලා හිතුවා. ඒක නිසා අපි බලමු මේක කොහොමද කරගන්නේ කියලා මුල සිටම. මේක යොදාගන්න මේ ෆැබ්‍රික් එක කුෂන් වලට ගන්න ෆැබ්‍රික් එක ඕනම කඩේකින් ගන්න පුළුවන්. සාමාන්‍ය ඝනකම මැටීරියල් එකක් ගන්න පුළුවන්. විවිධ මෝස්තරේ ඒවක් ගන්නත් පුළුවන්. තමන්ගේ පුටුවට ගැළපෙන විදිහට පාට තෝරගන්න අමතක කරන්න එපා. මම අදාරම් තියෙන්නේ මේ පාට. බලන්න අපි මේ කුෂන් එක මහ ගන්නකොට රෙදි කොටස කපා ගන්න ඕනේනේ. එතකොට මේ කපා ගන්න කොටසේ දිග සහ පළල හදා ගන්න හැටි මම තමයි මේ දාලා තියෙන්නේ. ඉතින් රෙදි කොටසේ පළල හොයා ගන්නකොට කුෂන් එකේ පළල එකතු කරන කුෂන් එකේ උස ඊට පස්සේ තව මොහොම වාසිවලට අඟලක් එකතු කරන ඊට පස්සේ රෙදි කොටසේ දිග හොයා ගන්නකොට කුෂන් කොටසේ සම්පූර්ණ වටේ මින්මට අපි අඟලක් එකතු කරලා ගන්නවා. පැහැදිලි ඇති මම මේක කරන්න හැටි පෙන්වන්නම්. දැන් බලන්න මේක නම් සාමාන්‍ය සමානව තියෙන දිගයි පළලයි. දැන් අපි පළල කියලා ගන්නේ මෙතන මෙතන එනවා කුෂන් එකේ මෙන්න මෙතනට. ඔයාලට පැහැදිලි ඇති අඟල් 20ක් තියෙනවා මගේ මේ කුෂන් එකේ. එතකොට කුෂන් එකේ උස කියලා අපි ගන්න මෙන්න මේ උස. මේ උසට තමයි අපි කුෂන් එකේ උස කියලා කියන්නේ. මගේ කුෂන් එකේ උස තියෙනවා අඟල් බලන්න කුෂන් එකේ උස තියෙනවා අඟල් 4ක් තියෙනවා. පැහැදිලි ඇති පළල අඟල් 20යි උස අඟල් 4යි. බලමු අපි රෙදි කොටස දිග කපා ගන්නකොට මේකේ කුෂන් එකේ දිග ගන්නකොට අපි මෙහෙම තියලා මෙහෙම වටේටම ටේප් එක දාලා මෙහෙම ගන්න. මේක බලන්න මේක 48ක් තියෙනවා. ඔයාලට පැහැදිලි ඇති මෙතන 48ක් තියෙනවා කුෂන් එක වටේට දිග. බලන්න මගේ මේ රෙදි කොටස තමයි මම කපාගත්ත මේ කොටස. මම මේක මේ විදිහට දෙකට නමනවා සමානව දෙකට නමනවා කියන්නේ. එතකොට නැම්ම තියෙන්නේ මේ පැත්තට. මම ඊට පස්සේ මේක නැවත දෙකට නමනවා. දැන් හතරට නමලා තියෙන මම රෙදි කොටස අවසන්ව කරගෙන හතරට නමලා තියෙන්නේ. දැන් ඔයාලට පැහැදිලි නැත්තම් මෙන්න මේ විදිහට තියෙන්නේ. පළල දිග ලකුණු කරා මෙන්න මෙහෙම දෙකට නැමුවා. දෙකට නමලා මෙන්න මෙතන තමයි නැම්ම තියෙන්නේ. නැවත මම මේක මේ පැත්තට නමලා තියෙන්නේ. ඒ විදිහට තමයි මම රෙදි කොටස නමාගෙන තියෙන්නේ. පැහැදිලි ඇති මේ විදිහට නමා ගන්න. ඊට පස්සේ අපි බලමු මේකේ ලෙන් කරනකොට කොහොමද ලකුණු කරන්නේ කියලා. බලන්න අපි දැන් මෙතනින් කොටස් ටිකක් අයින් කරන්න ඕනේ. ඊට පස්සේ අපි දැන් මේක මෙහෙම රෙද්ද දෙකට නැමුවා මතකයි ඔයගොල්ලන්ට. ඊට පස්සේ මෙන්න මෙතනට මේ කොටුව අයින් වෙන්න ඕනේ. කුෂන් එකේ උස අඟල් දෙකෙන් ගෙදර එන උත්තරේ ප්‍රමාණය තමයි මේ කොටුව අයින් වෙන. දැන් මගේ කුෂන් එක 4යි. 4 දෙකට බෙදුවාම අඟල් 2යි. දෙකේ දෙකේ කොටුවක් තමයි මෙතන අයින් වෙන්නේ. මේ යට නැම්ම පැත්තේ අයින් වෙන්නේ. මේ පැත්තට අයින් වෙන්නේ කොහොමත් කුෂන් එකේ උස දෙකට බෙදලා එන උත්තරේම. ඒ කියන්නේ අඟල් 2මයි. මේ පැත්තට ලකුණු වෙනවා ඒ දෙකෙන් අඟල් භාගයක් අඩු කරලා එන උත්තරේ. මේ උඩට ඒ වගේ නැම්ම පැත්තේ මේ ප්‍රමාණයට තමයි පළල අඟල් 2යි මෙතන උස කොටුවේ අඟල් 1.5ක ප්‍රමාණයට තමයි අයින් කරගන්න ඕනේ. මේකට අඟල් 22ක වගේ සිපර එක අරන් තියෙනවා. අඟල්
22ක වගේ ෂෙපර් එකක් හෙඩ් එකකම දාලා තමයි මම අරන් තියෙන්නේ. දැන් බලමු අපි මේක මහා ගන්නෙ කොහොමද කියලා. මුලින්ම මම මේක දෙකට නමලා තියෙන්නේ මේ කොටස. මේක මෙතන දිගටම අඟල් භාගයට හිටින්න ඕගොල්ලෝ මහුමක් ගහන්න. බලන්න මේක මම මහුම ගහලා මේ විදිහට හොඳට අයන් කරලා ගන්නත් පුළුවන්. නැත්නම් සාමාන්‍යයෙන් මේක මේ විදිහට හරි ගස්ස ගන්න පුළුවන්. ඊට පස්සේ තමයි අපි මේ ෂෙපර් එක අල්ලන්න හිත බලන්නේ. මේක මම මගේ මේ කුෂන් එකේ කන පිට පැත්තෙ මෙතන තියෙන්නේ රෙදි කොටස සමාන රෙදි කොටස. ඊට පස්සේ අපි මෙන්න මේ හෙඩ් එක දාලා තියෙන මේ ෂිපර් එක මෙන්න මේ මෙහමට හරිය මුලින් තියන්න ඕනේ. මේ ප්ලාස්ටික් කෑල් කියන ෂිපර් දත් කියලා කියනවා. ඒකේ මෙන්න මේ ප්ලාස්ටික් ටික හරියට මැද්දට තමයි මේ මූට්ටු එන්න ඕනේ රෙදි කොටස. ඊට පස්සේ අපිට තියෙන වලට මේක එකවර මහ ගන්න අමාරු නම් මේ විදිහට අල්පෙන් දෙමින් හතරවෙන මහන යන ඒ විදිහට මේක ඊට පස්සේ අපි මෙන්න මේ මැද මැහුම දිහා ගන්න තියෙනවා. මේක දික්තම දිහා ගන්න ගන්න මෙහෙම දැන් එතකොට අපිට සිපර් එක තියෙන්නේ. දැන් අපි මේක සිපර් එක අල්ලලා ඉවරයි. ඊට පස්සේ අපිට තියෙන්නේ ඉතුරු ටික කරගන්න. මොනින් බලන්න මේකේ මෙහෙම තියලා මේ ටික දිගටම මහන්න ඕනේ. දෙපැත්තම මහන්න ඕනේ. මේ පැත්තෙත් තියෙනවා මෙන්න මේ කොටස. සිපර් එක නැම්ම පැත්තේ නම් ඉහළට තියෙන දෙපැත්තේම ඔගොල්ලෝ අඟල් භාගයක් මොහොම මොහොම තියලා හදලා තියෙන්නේ. ඒ නිසා මේ දෙපැත්ත මහගන්න. බලන්න මම ඔගොල්ලෝ මේක මහලා තියෙන්නේ මෙන්න මේ රේඛාව ගානටම තමයි මම මහලා තියෙන්නේ. ඒ කියන්නේ දෙපැත්තේම මහලා තියෙන්නේ. ඊට පස්සේ අපි මෙන්න මේ කොටස හොඳින් බලන්න. මෙතන අපේ ෂිපර් එක ෂිපර් එකේ මැද හරියටම මේ මුට්ටු කරපු තැනට තියන්න දෙපැත්තට මෙහෙම දාගන්න. මෙහෙම දාගෙන අල්පෙන් පිට එකක් අහගන්න. බලන්න හිතට ලේසි මේක මෙන්න මේ විදිහට. ඔතේ දාගන්න මේ පැත්තත් ඒ වගේ. මෙන්න මෙතන තමයි මේකේ මැද. මෙන්නත් හරියට නැත්නම් ඔයගොල්ලන්ට කට් මාප් එකක් දාගන්නත් පුළුවන් මෙතන. මම මෙතන ඊට පස්සේ මේක මෙන්න මෙහෙම ඇඩ් කරනවා. ඇඩ් කරලා ඉස්සලා වගේම හරියට මුට්ටුව නැම්මේ මැද්දට මුට්ටුව නැද තියලා අල්පෙත් ගහගන්න. හතර පැත්තම මේ විදිහටම තමයි හරි ගස්ස ගන්න ඕනේ. ඊට පස්සේ අපි බලමු මහාන් හැටි කොහොමද කියලා. මුළු හතර දැන් මේ විදිහට තමයි මහගෙන තියෙන්නේ. බලන්න මේ විදිහට. ඊට පස්සේ අතරම දැන් අපි මේක කුෂන් එක මහලා ඉවරයි. මෙතන වැඩි වැඩිම තියෙන කොටස ෂිපර් එකේ කපලා ඉවත් කර ගන්නවා. ඊට පස්සේ අපිට තියෙන මේක අනිත් පැත්ත හරව ගන්න. බලන්න මේ විදිහට තමයි තියෙන්නේ. බලන්න ලස්සන නිමාවක් තියෙනවා මේ හතර මුල් බල පුල්ලෙලොත් එනේ. ඉතින් ඇත්තටම මේක ඔයගලන්ට ස්වයං රැකියාවක් විදිහට අනිවාර්යයෙන්ම ස්ත්‍රී පුරුෂ දෙපාර්ශ්වයටම කරන්න පුළුවන්, ගෙදර ඉඳන් කරන්න පුළුවන්, ලොකු ආදාය මාර්ගයක් ගන්න පුළුවන් දෙයක්. ඒක නිසා අනිවාර්යයෙන්ම මේක කරන්න උත්සාහ කරන්න.
යාළුවන්ට බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න උත්සාහ කරන්න එපා. ඉතින් මගේ කොට්ටාවේ චාන්ලි ස්වීන් එකේදී මේකේ ක්ලාස් පටන් ගන්න තියෙනවා. ඔයාලට කැමති දවසක් පහසු වේලාවක් වෙන් කරගෙන පන්ති වලට සහභාගී වෙන්න පුළුවන්. ඒත් එක්කම මේ වීඩියෝ එක යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. තවත් මෙවැනි පාඩම් එකකින් අපි හමු වෙමු. ආයුබෝවන්.